අපි අද මේ එකතු වෙලා ඉන්නේ අවුරුදු 20කට පස්සේනේ. අපි 2005 පාස් අවුට් වෙලා බැච් එකක් විදිහට දැන් අද වෙනකොට මේ අවුරුදු 20කට පස්සේ හම්බ වෙලා ඉන්නේ නිසා ඒක විශේෂයෙන්ම ගත්තම මේ අවුරුදු 20කට පස්සෙත් අපි 115ක් අද මෙතන හම්බ වෙලා ඉන්නවා. ඉතින් ඒක ඇතුලේ මම දකින විශේෂම දේ නම් මේ එකතු වීමත් එක්ක අපිට පේනවා ඊට වැඩිය අනාගතයක්. මොකද අපිට මේ රටට කරන්න පුළුවන් දෙයක් තියෙනවනේ. අපි දැන් අපි ඉගෙනගෙන මේ තැනට ඇවිල්ලා මේ ලෝකේ හැමතැනම එක්ස්පීරියන්සස් අරගෙන සහ මේ ඉන්න පුද්ගලයෝ 115ක් නෙවෙයිනේ. සහ එතනින් එහාට ගියාම තව අපේ 650ක් ඉන්නවනේ. ඉතින් මේ 650ම එකතු කරගත්තොත් එහෙම මේ 650 පිටිපස්සේ ඉන්න ලොකු එනර්ජි එක ගත්තාම අපිට පුළුවන් මේ රටට මීට වැඩි දෙයක් කරන්න. ඉතින් මම ඉන්න තැන නම් මේ අද ඉවෙන්ට් එකත් එක්ක අපිට පුළුවන් නම් මේක එතනින් එහාට ගෙනියන්න. අපි එකතු වෙමු. එකතු වෙලා අපි මොන හරි එකට ප්ලැට්ෆෝම් එකක් හදමු. ඒ හදලා ඉවර වෙලා අපි හැමෝගෙම එනර්ජි එක මේ එකතු කරලා අපිට මේ ලංකාව දැන් අපි ඉන්න තැන ගත්තාම අපිට සතුටු වෙන්න පුළුවන් තැනක නෙවෙයිනේ අපි ඉන්නේ. හැබැයි අපිට ඒක වෙනස් කරන්න පුළුවන් නේ. අපිට ඒක මිනිස්සුන්ට බැන බැන ඉඳලා වැඩක් නෑනේ. දේශපාලකයෝ කරා හරි නැතා හරි එක එක මිනිස්සුන්ට බැනලා වැඩක් නෑනේ. එහෙමනම් අපිට කරන්න පුළුවන් දෙයක් අපි තියෙනවානේ. බනින එක අපි වෙන වෙනම තනි තනියම කරමු. එකතු වෙලා කරන්න පුළුවන් දේ අපි මේ එකතු වෙලා කරමු. ඉතින් ඒකට මේක ඉනිෂියේෂන් එකක් කියන එක සහ ඒ අදහස මුලින්ම ආව හැමෝටම මේ thank කරන්න ඕනේ මේ අවස්ථාවේ.